තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සංඤං අත්තතෝ සමනුපස්සති සංඥාවන්තං වා අත්තානං අත්තානිවා සංඥං සංඥායවා අත්තානං සාදු සාදු සාදු. පින්වත් කල්යාණ මිත්‍රවරුනි, අපි මේ මාසයකට වතාවක් ධම්මපාරමී ආයතනයේ සිද්ධ කරනු ලබන සති වැඩමුළුවේ ධර්මදේශනා වාරයට තමයි මේ කාලය අරගෙන තියෙන්නේ. ඉතින් මේ දිගටම මම එක එක තැන්වල එක එක සූත්‍රය කරන්නේ නැතුව චූල වේදල්ල සූත්‍රය. ඒ චූල වේදල්ල සූත්‍රය මම හිතන්නේ බණ භාවනා කරන අයට ටිකක් හුරු පුරුදු සූත්‍රයක්. මේ සූත්‍රය දැනටමත් මම දේශනා 21ක් 22ක් විතර කරලා තියෙනවා. මේ 23 වෙනි දේශනාව පොදුරට. ඉතින් මම දන්නේ මේ සභාවට මේක කොච්චර දුරට ගැලපෙයිද කියලා. මම පුළුවන් තරමට ඉතින් මෙතන කාලයක් තිස්සේ භාවනා කරපු අය ඉන්නේ හින්දා මම හිතනවා මේකට සම්බන්ධ වෙන්න පුළුවන් වෙයි කියලා. මේ චූල වේදල්ල සූත්‍රයේ පොඩ්ඩක් පසුබිම මතක් කරුවොත් මේක ශ්‍රාවකයන් වහන්සේලා දෙනමක් විසින් කරන සාකච්ඡාවක්. ඒ සාකච්ඡාවට පාදක වෙන ශ්‍රාවකයෝ තමයි ධම්මදින්න මහරහත් මෙහෙණින් වහන්සේත් විසාක උපාසකා. ඉතින් මේ දෙන්න පරණ අඹුවයි සැමියයි. ඉතින් ඒ දෙන්න ඉස්සෙල්ලා පුරුෂයා එහෙම නැත්නම් සැමියා ගිහිගේ අතෑරලා ආරණ්‍යයට යනවා කියපුවාම නෝනා එතකොට මුකුත් කරන්නේ නැහැ, බත්තම්බ හිටියේ. ඉතින් එකපාරටම නෝනාට හිතුණා මේ බත්තම්බන වැඩේ අයින් වුණ හැකි. දැන් මහත්යත් ගෙදර නැති නිසා අහනවා මට ඕක කරන්න බැයිද කියලා. ඊට පස්සේ විසාක කියනවා නෑ නෑ ඔයාව ගෙදර තියෙනව ටික බලාගෙන කියාගෙන ඉන්න, වතු පිටි බලාගෙන කියාගෙන ඉන්න. මම යනවා ආරණ්‍යයට කියපුවාම ඊට පස්සේ නෝනා කියන්න ඇති මට තහංචි දාන්න එපා, තමුසේ යනවා නම් යන්න කියලා. ඔක තමයි කියන්න ඇත්තේ. ඉතින් මෙතන සූත්‍රයව සඳහන් වෙන්නේ නැහැ. ඉතින් ප්‍රායෝගිකව අපි දන්නවනේ මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ මේ දෙන්න යනවා. විසාක උපාසක යනවා ආරණ්‍යයට. ධම්මදින්නත් ගිහි ගියා ඇතැරලා ඈතකට ගිහින් බණ භාවනා කරලා රහත් වෙලා ඊට පස්සේ ඉතින් ගෙවල් පැත්තේ පොඩි සවාරියක් දාන එක සිරිතක්. භාග්‍යවතුන් වහන්සේත් කෙරුවානේ. ඉතින් මේ සවාරියේදී විසාක උපාසක දකිනවා යානාගාමී වෙච්ච කෙනෙක්. ධම්මදින්න එනවා. ඉතින් විසාක උපාසක හිතන්න ඇති මෙයා දැන් මේ වැඩේ ඇති වෙලා ගෙදර එනවා කියලා. ඊට පස්සේ ගිහින් ටෙස්ට් පේපර් එකක් දෙනවා. මෙයා මාර්ගයේ ගියාදි කියලා බලන්න ප්‍රශ්න ටිකක් අහනවා. ඉස්සෙල්ලාම අහනවා සක්කාය කියන්නේ මොකක්ද කියලා. සක්කායෝ සක්කාය උත්ති භගවතා කතමාචෝ සක්කායා කියලා අහනවා. ඒ වගේ වචන ටිකක් කියනවා. මට හරියටම වචන ටික මතක නැහැ. එහෙම අහපුවාම කියනවා සක්කාය කියලා කියන්නේ මේ පංච උපාදානස්කන්ධය කියලා. මේ අපි උදේ කතා කරුවේ කායික ක්‍රියාවලියයි මානසික ක්‍රියාවලියයි ඒ දෙක අතර සම්බන්ධතාවයයි කියලා. මේක තමයි සක්කාය කියලා කියනවා. ඉතින් එහෙම කිව්වට පස්සේ විසාක උපාසක අහනවා සක්කාය සමුදය කියන්නේ මොකක්ද කියලා. සක්කාය සමුදය කියන්නේ මොකක්ද කියලා අහපුවාම මෙයා කියනවා සක්කාය සමුදය කියලා. අපි දන්නවා සක්කාය එහෙම නැත්නම් පංච උපාදානස්කන්ධය කිව්වට පස්සේ උපාදානයට හේතු වෙන දේ තමයි තණ්හාව කියලා. තණ්හාපච්චය උපාදානයි කියලා නේ තියෙන්නේ. ඉතින් ඒක තමයි අපි දැනගෙන ඉන්න දේ. හැබැයි මේකේ මේ තණ්හාව කියන එකේ මීට වැඩිය ಗುಣ ටිකක් තියෙනවා. ಗುಣ නෙමෙයි ඒවා ಗುಣ ඇත්තටම. ඒ ඇලෙන ගතියක් මේ තණ්හාවට අවශ්‍ය කරන සුදුසුකම් ටිකක් තියෙනවා. ඒ සුදුසුකම් ටික තිබුණොත් තමයි තණ්හාව උපාදානයක් වෙන්නේ. ඉතින් ඒ හින්දා භාගයේ මේ ධම්මදින්න මහරහත් මෙහෙණින් වහන්සේ කියනවා පෝනෝ භවිකා නන්දි රාග සහගතා తත්‍ර తත්‍රාභි නන්දනී කියන මේ ගුණ තුන සහිතව තණ්හාවක් තියෙනවා නම් අන්නේ තණ්හාව
උපාදානය වෙන්න සමුදය වෙනවා කියලා. එහෙම නැත්නම් උපාදානය වෙන්න හේතුපාදක වෙනවා කියලා. ඊට පස්සේ අහනවා සක්කාය නිරෝධ වෙන්නේ කොහොමද කියලා. ඊට පස්සේ නිරෝධ වෙද්දිත් මෙයා කියනවා අපි හිතන් ඉන්නවා ඉතින් මේක නිරෝධ වෙනවා කියලා කියන්නේ අපි කටට එනවාට කියන්නේ තණ්හාව ගෙවෙනවා කියලානේ. ඉතින් මේක එහෙම තණ්හාව ගෙවෙනවා කියලා කියන්නේ ඒකෙත් ಗುಣ ටිකක් කියනවා. තණ්හාව ගෙවෙන්න ඕනේ අශේෂව. කියන්නේ ශේෂයක් නැතුව ගෙවන්න ඕන. ඊට පස්සේ ඒක විරාගව ගෙවෙන්න ඕන. අන්න එහෙම වුණොත් මේක නිරෝධ වෙනවා කියලා. ඉතින් මේ වචන අශේෂ කියන එක අපිට තේරෙනවා. තණ්හාවේ කෙලස් මට්ටම් තියෙනවා. ඒ කෙලස් මට්ටම් ආශ්‍රවත් ගෙවෙන තරමටම මේක ගෙවෙන්න ඕන. ඊට පස්සේ ඒකේ වැදගත්ම එක තමයි මේ විරාගය කියන එක. තණ්හාව ගෙවෙනවා කියලා කියන්නේ අපිට දුකක්, අපිට දරතයක්, අපිට පරිලාහයක් ගෙන දෙන්න පාදක වෙන දේ. ඉතින් ඒක ගෙවෙන්න අපිට මොකද වෙන්නේ? තණ්හාව ගෙවෙන්න අපිට වඩා හොඳ සැප තත්වයක් එනවා. නේ? ඔයගොල්ලෝ මේ මාසයකට සැරයක් මෙතනට එන්නේ මේ ඉරිදා දවසේ හරි සෙන්සුරාදා දවසේ වීකෙන්ඩ් එක ගෙවලා ගෙදර ඉන්නවට වැඩිය මෙතන පොඩ්ඩක් හරි පොඩි සැපයක් තියෙන හින්දානේ. මෙතන මල කරදරේ නම් එන්නේ නැහනේ. ගෙදර ඉන්නවටත් වැඩිය දුකක් නම් මෙතනට එන්නේ නැහනේ. චුට්ටක් හරි දෙයක් තියෙනවා. ඒ කියන්නේ මේ තණ්හාව ගෙවෙන්න මනසේ ස්වභාවයක් තියෙනවා. එහෙම නැත්නම් ස්වභාවයම තමයි තණ්හාව ගෙවෙන්න අපිට සැපයක් එන්න පටන් ගන්නවා. ඒ සැපය ආපුවම භාග්‍යවතුන් වහන්සේට ඉස්සෙල්ලා හිටපු අයගේ සිද්ධ වුණේ තමයි ඒ සැපේට ඒගොල්ලෝ ඇලුනා. තණ්හාව ගෙවුණා ඒගොල්ලන්ගේ. තණ්හාව ගෙවිලා එන සැපේට ඇලුනා. ඒකට රාගය ඇති වුණා. එහෙනම් මෙතන ධම්මදින්න හරියට කිරෙන් දිය වෙන් කරනවා වගේ ලස්සනට පැහැදිලි කරලා කියනවා. තණ්හාව අශේෂව ගෙවෙන්න ඕන. හැබැයි විරාගව. ඒකට රාගයක් නැතුව ගෙවෙන්න ඕන. අන්න එහෙම වුණොත් මේක නිරෝධ වෙනවා කියලා කියනවා. තණ්හාය අශේෂ විරාග නිරෝධෝ කියලා කියනවා. ඊට පස්සේ තමයි ප්‍රශ්නේ තමයි හොඳම ප්‍රශ්නේ මේකේ මාර්ගය මොකක්ද කියලා අහනවා. මාර්ගය මොකක්ද කියලා අහපුවම කියනවා ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා. ඉතින් මම ඒක හොඳම ප්‍රශ්නේ කියලා කියන්නේ දැන් මෙතන අපෙන් එහෙම ඇහුවොත් අපි ගෙලින්ම කියන්නේ මාර්ගය ඉස්සෙල්ලා මට කියන්න. මට මේ කරන විදිය දැනගත්තට පස්සේ මම ස්මාර්ට් එක්කෙනා මම චණ්ඩියා මම අයියා මම අක්කා මට මේක අනිව කරගන්න පුළුවන් කියන අදහසනේ කියන්නේ. ඉතින් මෙතන එහෙම නෙමෙයි. භාග්‍යවතුන් වහන්සේ කියන්නේ මේක නිරෝධ වුණාට පස්සේ තමයි මාර්ගය මොකක්ද කියලා තේරෙන්නේ. වෙන විදිහකට කියනවා නම් අපි මේ දැනට යම් දෙයක් දන්නවා නම් ඒ දන්න දේ තියෙන සංසාරේ ගෙනියන්න. මේ සංසාරෙන් අයින් වෙන මාර්ගයක් ගැන අපිට මෙලෝ ආකාරයක අදහසක් නැහැ. එහෙම හරි අදහසක් එන්නේ මේක ගෙවිච්ච දාට මොකද්ද මට උනේ කියලා එයා ආපහු හැරලා බැලුවොත් විතරයි. ඒක තමයි භාග්‍යවතුන් වහන්සේත් කෙරුවේ සතියක් ගෙවලා. බුදු වුණාට පස්සේ මොකද උනේ කියලා උන්වහන්සේටත් හිතා ගන්න බෑ. ඊට පස්සේ උන්වහන්සේ සතියක් ගැන අපිට ඉතින් අර පන්සලේ පින්තූර වල ඇඳලා තියෙන කතාවනේ අපේ ඔළුවේ තියෙන්නේ. ඒක නෙමෙයි උනේ. උනේ මොකද්ද? මේ භාග්‍යවතුන් වහන්සේ මේක රිපීට් කරන්න පුළුවන් දෙයක්ද කියලා බැලුවා. බලපුවම උන්වහන්සේට තේරුණා මේක රිපිටිටිව්. කරන්න එකම දේ නැවත සිද්ධ වෙනවා. ඉතින් එහෙම සිද්ධ වෙන හින්දා දැන් සතිය ගියාට පස්සේ ක්‍රමවේදයක් අහු වුණා. ඉතින් උන්වහන්සේට අහුවෙච්ච ක්‍රමවේදය තමයි මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය. ඒක තමයි අරගෙන ගිහින් කිව්වේ කාටද? පස්වග මහණුන්ට. මම මේ මැදමාවතක් හොයාගත්තා. මම ඊට ඉස්සෙල්ලා උඹලට කියලා තිබුණේ නෑ මම මොනවද අවබෝධ කරගත්තා කියලා. මම අවබෝධ කරගත්තා කියලා දැන් කියනවා. ඒක වෙලා විතරකුත් නෙමෙයි. ඒක රිපීට් කරලා එයා දන්නවා දැන් මේක කරගන්න පුළුවන් කියලා. ඊට පස්සේ මැදමාවතක් හම්බුණා. මෙන්න මේකයි මැදමාවත ගිහින් කියලා කියනවා. ඉතින් ওই ෆ්‍රේම්වර්ක් එක තමයි කිව්වේ. ඉතින් ඒ වගේ අපිට හොඳට මතක තියාගන්න භාවනා කරන අය හැටියට ඉස්සෙල්ලා පාර මොකද්ද කියලා හොයන්න එපා. අපිව දැන් කන්ඩිෂන් වෙලා තියෙන්නේ O level පාස් වෙලා A level පාස් වෙලා ඩිග්‍රීස් අරගෙන මාස්ටර්ස් කරලා PhDs ගාලා ඩබල් PhDs ගහලා මේ කුණු හරපවලින් දන්න දෙයක් මොන හරි කරන්නනේ. හැබැයි භාග්‍යවතුන් වහන්සේගේ ගමන තියෙන්නේ සම්පූර්ණයෙන් අනිත් පැත්ත. කරලා ඉවර වුණාට පස්සේ මාර්ගය මොකද්ද කියලා තේරෙයි.
ඉතින් ඔය මොනවද බ්‍රිස්බේන් වල යුනිවර්සිටි එකක් තියෙනවා ග්‍රිෆිත් යුනිවර්සිටි කියලා. ඒගොල්ලෝ ගහලා තියෙන්නේ no more and do more කියලා. ඒගොල්ලන්ගේ ස්ලෝගන් එක තමයි ඒක. දැනගන්න එක වැඩි වෙන්න කරන්න පුළුවන් වෙනවා කියන එක තමයි කියන්නේ. භාග්‍යවතුන් වහන්සේක සම්පූර්ණයෙන් අනිත් පැත්ත. You do it and then understand කියන කතාව තමයි භාග්‍යවතුන් වහන්සේ කියන්නේ. ඉතින් ඒ වගේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය මේ නිවන සාක්ෂාත් කරන මාර්ගය හොයන්න එපා. මාර්ගය හොයන්න නැතුව අපි මේ සතියේ ඉස්සරහට තියාගෙන ගියොත් අපිට තණ්හාව නිරුද්ධ වෙලා යයි. තණ්හාව නිරුද්ධ වෙලා ගිහිනුත් කාලයක් ගියාට පස්සේ අපිට තේරෙයි මෙන්න මේකයි නේ මාර්ගය කියලා. ඉතින් ඒක තමයි මං කිව්වේ මේක හොඳම ප්‍රශ්නේ කියලා. මොකද අපේ තත්ත්වගත වෙලා තියෙන හැටියට හුඟා අපි අහනවා ඊළඟට මොකද කරන්න කියලා. ඊළඟට කරන්න තියෙන්නේ ඊට ඉස්සෙල්ලා චිත්තක්ෂණය කරපු දෙයම තමයි. නිකම් බලාගෙන ඉන්න. ඒ බලාගෙන ඉන්න මේ තණ්හාව තමයි ගෙවෙන්නේ. ඒ තණ්හාව ගෙවිලා ඉවර වුණාට පස්සේ තමන්ගේ අත්දැකීම් පදනම් කරගෙන මාර්ගය මොකක්ද කියලා තමන්ට පොඩ තේරුම් ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙතනට මේ ටික ඉවර වුණාට පස්සේ විසාක උපාසක අරින්නේ නැහැ. විසාක උපාසක ඊට පස්සේ අහනවා දැන් මේ සක්කාය ගැන ප්‍රශ්න ටික ඉවර වුණාට පස්සේ සක්කාය දිට්ඨිය කියන්නේ මොකක්ද කියලා. ඒ අහුවාට පස්සේ මෙයා සක්කාය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධය නම් සක්කාය දිට්ඨිය කියලා කියන්නේ මේ පංච උපාදානස්කන්ධය මම කරගන්න එක කියලා කියනවා. ඒක කියනවා මෙතන දැන් මම කිව්වේ සංඥාව පදනම් කරගෙන ඊට ඉස්සෙල්ලා දවස් දෙකේ අපි කතා කෙරුවා. ඊට ඉස්සෙල්ලා කියනවා රූපං අත්තානෝ කියන කතාවත් 4 ආකාරයකට සඳහන් වෙනවා. ඊට පස්සේ වේදනං අත්තාවා කියන කතාවත් 4 ආකාරයකට සඳහන් වෙනවා. අද අපි ගත්තේ මේ සංඥා අත්ත කරගන්න විදිහ. එයි මේ වේදනා රූප අත්ත කරගන්නවා වේදනා අත්ත කරගන්නවා කියන එක සිද්ධ වෙන්නේ අපි බණ භාවනා කරන්න ගියාට පස්සේ හුඟ දෙනෙක් බලනවා මම මේ සරල උදාහරණයක් දෙන්නේ. මේක විතරම නෙමේ රූප අත්ත කරගන්නවා කියන එකට එකම උදාහරණේ. ඕන තරම් උදාහරණ තියෙනවා. එක උදාහරණයක් තමයි අපි සක්මන් කරන්න ගියාම අපි දන්නේම නැතුව කොච්චර අපි උත්සාහ කරනවද කකුලෙම හිත තියාගන්න. කකුලෙන් පොඩ්ඩක් එහෙම හිත මෙහෙ වුණොත් ඉතින් මූණ 8-10 වෙනවා. ආස්වාස ප්‍රස්වාසයෙන් පොඩ්ඩක් හිත එහෙම මෙහෙට ගියොත් හිතට හොඳ නෑ. මොකද්දෝ කියාගන්න බැරි ගතියක් පපුවේ තියෙනවා. මේක තමයි මේ දිට්ඨියේ හැටි. මේ අත්තම් කරගෙන ඉන්නවා අපිට තේරෙන්නේ නෑ. හැබැයි භාවනාත් කරනවා. හිතේ අර අත්තා කරගෙන තියෙන ඒ දෘෂ්ටිගත ගතිය නිසා මොකක් හරි මගේ කියා ගන්න හදනවා. ඉතින් මේකේ ඔය රූපයයි වේදනාවයි කියන එක වේදනාවටත් එහෙමයි. වේදනාව ආවට පස්සේ නැවත වරක් මම සරල උදාහරණයක් ගත්තොත් එක උදාහරණයක් මේ ඕන තරම් උදාහරණ ගන්න පුළුවන්. වේදනාවක් එනවනේ. මේ වේදනාවක් ආවට පස්සේ අපි පරිමුඛං සතින් තියෙන එක්කෙනා වේදනාව දිහා බලාගෙන ඉන්න කියන කතාවනේ අපි මෙච්චර කල් සාකච්ඡා කරලා තියෙන්නේ. අපි අහනවා වාර්තාවේ ලියන ගමන් ස්වාමින් වහන්සේ කකුල සතියෙන් වෙනස් කෙරුවොත් මොකද? මේ වේදනාව තියෙනවා. වේදනාව බලාගෙන ඉන්නවා වෙනුවට වේදනාවට තියෙන ද්වේෂය එහෙම නැත්නම් මේ මගේ වේදනාව කියන එක කියන්නේ සතියෙන් මේක වෙනස් කෙරුවට කමක් නැද්ද? නිකනුත් නෙමෙයි එහෙම වෙනස් කරන්න පුළුවන් සතියෙන් කරන එක හොඳයි කියලා පැය භාගයක් තර්කත් කරනවා. ඒ තරමටම මේ දුක් වේදනාවට ද්වේෂ කරන්නේ මට දුකක් එන හින්දා. ඒ වගේ මේ වේදනාව අත්ත කරගන්නවා. මම එක උදාහරණයක් සරල උදාහරණයක් ගත්තේ. ඔක සැප පැත්තට ගියාමත් අදුක්කම දුක පැත්තට ගියාමත් විවිධ මට්ටම් වලදී විවිධ ආකාරයට මේ වේදනාව අත්ත කරගන්නවා. දැන් මෙච්චර වෙලා මම කිව්වේ මේ පහුගිය සාකච්ඡා කරපු දේශනා 22 සාරාංශය. ඉතින් කාට හරි මේ දේශනා ටික අහන්න ඕන නම් මම හිතන්නේ අපේ YouTube channel වලට subscribe කරලා ඇති. ඔයගොල්ලෝ ගිහින් චූල වේදල්ල සූත්‍රයේ තියෙනවා. ඒ සූත්‍රයේ පරුගිය දේශනා ටික අහන්න මම සවිස්තරව සාකච්ඡා කරලා තියෙනවා. එව නැති කෙනෙක් ඉන්නවා නම් මෙතන තියෙනවා කොලයක්. ඒ කොලේ තියෙනවා communication links ටික YouTube channel එක තියෙනවා. ගිහින් ඒකට අහන්න පුළුවන්. හොඳයි. අපි අද මාතෘකාවට ආවොත්
අද මාතෘකාවේ තියෙන්නේ මේ රූපයත් වේදනාවත් එහාට ගියොත් යම්කිසි කෙනෙක් රූපය අත්ත කරගන්න නැතුව හිටියොත් වේදනාව අත්ත කරගන්න නැතුව හිටියොත් සමහර විට එයා සංඥාව අත්ත කරගන්න පුළුවන්. සංඥාව අත්ත කරගන්නවා කියලා කියන්නේ සංඥාව සක්කාය දිට්ඨිය කරගන්න පුළුවන්. සංඥාව මම කරගන්න පුළුවන්. සංඥාව උපාදාන කරගන්න පුළුවන්. එතකොට එහෙම උපාදාන කරගන්න විදි හතරක් මෙතන කියනවා. මොනවද මේ විදි හතර? සංඥං අත්තතෝ සමනුපස්සති. මේ සංඥාව තමයි මම කියලා කරගන්නවා. එහෙම නැත්නම් සංඥාවන්තං වා අත්තානං. එහෙම නැත්නම් මම තමයි සංඥාව කියලා ගන්නවා. එහෙම නැත්නම් කියනවා අත්තතිවා සංඥං මගේ ඇතුලේ සංඥාව තියෙනවා. එහෙම නැත්නම් සංඥාව ඇතුලේ මම ඉන්නවා කියලා. කොහෙන් හරි කමන්නේ ගඳ ගහන විදිහක් හොයා ගන්නවා. කොහෙන් හරි මේකට මේ පොඩ්ඩක් කොක්කක් ගහන්න පුළුවන් විදිහක් හොයා ගන්නවා. මේ වගේ හතර ආකාරයක් සඳහන් වෙනවා. ඉතින් මේ සංඥාව අත්ත කරගන්න ඉස්සෙල්ලා අපි මේ සංඥාව කියන්නේ මොකක්ද කියලා පොඩ්ඩක් මතක් කරගත්තොත් සූත්‍රවල සඳහන් වෙනවා මෙන්න මෙහෙම. සංඥාව කියලා කියන්නේ සංජානාතිති කෝ භික්ඛවේ තස්මා සංඥාති උච්චති කියලා. සංජානාතිති කියලා කියන්නේ මේ හඳුනා ගැනීම භික්ෂූනි තමයි සංඥාව කියලා කියන්නේ කියලා කියනවා. ඉතින් හඳුනා ගැනීම කිව්වම ඒකත් මදිනේ. ඉතින් ඒකට උදාහරණයක් හැටියට ගත්තොත් දැන් මෙතන ඉන්න පිරිස ගත්තොත් මේක විවිධ ආකාරයට මේ පිරිස සංඥා ගන්න පුළුවන්. දැන් මන් දිහා බලලා පැවිද්දෙක් කියන්න පුළුවන්, මේ පිරිස දිහා බලලා ගිහි කියන්න පුළුවන්. මේ අපි ඔක්කොම මිනිස්සු. හැබැයි මේ සංඥාව ගන්න විදිහට වෙනස් වෙනවා. එහෙම නැත්නම් මේ පිරිස දිහා බලලා කට්ටියක් පිරිමි කියන්න පුළුවන්, කට්ටියක් ගෑනු කියන්න පුළුවන්. මේ පිරිස දිහා බලලා කියන්න පුළුවන් කට්ටියක් තරුණයි, කට්ටියක් මහලු කියලා කියන්න පුළුවන්. කට්ටියක් කණ්ණාඩි දානවා, කට්ටියක් කණ්ණාඩි දාන්නේ නැහැ කියලා කියන්න පුළුවන්. කට්ටියක් උසයි, කට්ටියක් මිටි කියලා කියන්න පුළුවන්. ඉතින් ඔය වගේ විවිධ ආකාරයට අපිට සංඥාවල් ගන්න පුළුවන්. ඉතින් මේ ගන්න සංඥාවල් වල මම ටිකක් උදේ මතක් කෙරුවා. ඒ සංඥා තමයි අපි ගන්න සංඥා මොනවද? නිමිති, සටහන්, ආකාර, ව්‍යංජන, අනුව්‍යංජන. අපි මොකක් හරි හඳුනා ගැනීම සඳහා ලක්ෂණයක් ගන්නවා. ලිංගයක් නිමිත්තක් ගන්නවා. දැන් සමහර කෙනෙකුට එක ගෑනු කෙනෙක් පෙන්නපුවාම එයාට යාළුවෙක්. තව කෙනෙකුට ඒ ගෑනු කෙනාම අම්මා. තව කෙනෙකුට ඒ ගෑනු කෙනාම සහෝදරියෙක්. තව කෙනාට ඒ ගෑනු කෙනාට බිරිඳ. තව කෙනාට මහා හැතිරියක්. ඒ වගේ විවිධ සංඥා එන්න පුළුවන්. ඉතින් මේ එකම පුද්ගලයා. ඉතින් ඒ වගේ ඒ විවිධ සටහන් නිමිති අනුව හඳුනා ගන්න එක තමයි සංඥාව කියලා කියන්නේ. ඉතින් මට මේ සංඥාව මීට වැඩිය මම සංඥාව කතා කරන්න කැමති නැහැ. මොකද අපි මේ ඊට වැඩිය බරපතල මාතෘකාවක් තියෙනවා මේ ගත්තු පාඩේ. ඉතින් සංඥාව කියන්නේ මොකද්ද කියන එක ඔය ඇති. හරි මම එතනින් තව ටිකක් මේක කපලා අයින් කරලා දානවා. මම කතා කරන්න යන්නේ කාම ලෝකේ තියෙන සංඥා ගැන. කාම ලෝකේ තියෙන සංඥා ගැන කතා කරලා අපිට ඉවරයක් කරන්න හම්බෙන්නේ නැහැ. ඒ තරමටම කාම ලෝකේ සංඥා තියෙනවා. මම කැමතියි කතා කරන්න. දැන් මේ කතා කරන්නේ මේ මාතෘකාව මේ සාකච්ඡාවේ යන්නේ අනාගාමී වෙච්ච එක්කෙනෙකුයි අරහත් වෙච්ච එක්කෙනෙකුයි අතරේ. ඒගොල්ලෝ අහන්නේ නැහැනේ ෂෙයා මාකට් එකේ කොහොමද අද වෙන්නේ කියලා. ඒගොල්ලෝ අහන්නේ නැහැ ඩොලර් එකට මොකද වෙලා තියෙන්නේ කියලා. ඒගොල්ලෝ අහන්නේ පොල් ගණන්ද බිත්තරද ගණන්ද කියලා අහන්නේ නැහැ. ඒගොල්ලෝ ඒකට ඒ වයින් එහාට ගිය කතාවක් මේ යන්නේ. එහෙනම් මේ කාම ලෝකයේ මේ සංඥාව බලපාන්නේ කොහොමද කියන එක මම කතා කරන්න කැමති නැහැ. අපි ඊට වැඩිය මෙතන ඉන්නේ කාම ලෝකයෙන් අයින් වෙලා හරි පැය කීපයකට තමන්ගේ කාලය මිඩංගු කරපු අය, ඒකේ යන්න උත්සාහ කරන අය. එහෙනම් මේ භාවනා කරන කෙනෙකුට කොහොමද මේ සංඥාව වැඩ කරන්නේ, සංඥාවෙන් කොහොමද අත්ත වෙන්නේ කියන තැන තමයි කතා කරන්න තමයි මම දැන් උත්සුක වෙන්නේ. එතකොට ඒකෙදි වැදගත්ම දේ තමයි මේ සංඥාවට යන්න ආධුනිකයෙකුට විශේෂයෙන් මෙතන භාවනා කරන්න ආවට පස්සේ ආධුනිකයෙකුට නෙමෙයි ඕන කෙනෙකුට වෙන්න පුළුවන්. විශේෂයෙන් අපේ ආධුනික කාලේ පටන් ගත්තොත්
භාවනා කරන්න ගිය ගමම්ම කකුලට හිත දාන්න පුළුවන් වුණාද? ආස්වාද ප්‍රසවාසයට හිත දාන්න පුළුවන් වුණාද? තාම බෑනේ. ඉතින් ලේසි නෑ. ඇයි මේකට හේතුව? කාම වස්තු ටික gedara දාලා ආවට කාම සංඥා ටික පිටිපස්සෙන් එනවා. කාම සංඥාවෙන් පිටිපස්සෙන් ඇවිල්ලා මහත්තයා කැම ටික කෑවද දන්නේ නැහැ, බල්ලට කැම ටික දුන්නද දන්නේ නැහැ, ළමයා පන්ති ඇරිලා ආවද දන්නේ නැහැ, දොර ලොක් කරුවද දන්නේ නැහැ, හීටර් එක ඕෆ් කරුවද දන්නේ නැහැ. ඉතින් යන ප්‍රශ්න වැලක් තියෙනවානේ. නේම ප්‍රශ්න වැලක් තියෙනවා. මොනවාද මේ ඔක්කොම කාම වස්තු ටික දාලා ආවට කාම සංඥා ටික එනවා. ඒ කාම සංඥා ටික ආවට පස්සේ ආදුනිකයෙක් අහනවා නම් ස්වාමීන් වහන්සේ මේ හිතවිලි ටික නැති කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ කාම සංඥා ටික මග කරගත්තු හින්දා තමයි. අපි කාම ලෝකේ අයින් වෙලා ආවට පස්සේ කාම වස්තු ටික අයින් කරුවාට පස්සේ සංඥාව හිටිනවා. අපි සංඥාව එනවා කියලා කියන්නේ කාම වස්තු ටික අයින් වුණා කියන සහතිකය. ඒ හින්දා භාග්‍යවතුන් වහන්සේ කියනවා මේ සංඥාෙද්දි මේ සංඥා දිහා බලාගෙන ඉඳිලා කියලා. අපිට බලාගෙන ඉන්න එක බෑ. මොකද මේ සංඥා දැන් මගේ කරගෙන ඒක මට වද දෙනවා. මේ සංඥා ටික අයින් කරලා දාන්නේ කොහොමද කියලා අහනවා. මේ සංඥා ටික එන්නේ මේක මගේ හින්දා නෙමෙයි. සංඥා ටික ඉන්නේ අර ඒකේ ගොරෝසු රූප ස්වභාවය අයින් කරුවාට පස්සේ මනස සංඥාව අරගෙන තියෙනවා. ඒක පස්සෙන් එනවා. රූප తত্ত্বය මගේ නෙමෙයි කියලා අතහැරලා ආවට පස්සේ ඒකේ සියුම් తত্ত্বය සංඥා తত্ত্বය එනවා. ඉතින් මේ සංඥා తত্ত্বය ආවට පස්සේ භාග්‍යවතුන් වහන්සේ කියන්නේ පරිමුඛං සතින් උපට්ඨපෙත්වා කියලා. සතර සතිපට්ඨානේ පටන් ගන්න ඉස්සෙල්ලම භාග්‍යවතුන් වහන්සේ පරිමුඛං සතින් කියලා කියන්නේ මේක පටන් ගත්තට පස්සේ මේ සංඥා ටික එන්න පුළුවන්. ඒ ආවට පස්සේ අපි සතියේ ඉස්සරහට තියාගත්තේ නැත්තම් මේ හිතුවිලි එනවා ස්වාමීන් වහන්සේ මේ හිතුවිලි ටික නැති කරන්නේ කොහොමද කියන ප්‍රශ්නේ අහන්නේ නැතුව සංඥා ටික ආවනම් සංඥා වලට සතිමත් වෙන්න කියන්නේ. ඒකනේ කිව්වේ අද උදේ හිතුවිලි එද්දි හිතුවිලි එන්න අරින්න ඒ හිතුවිලි තමන්ගේ කයට දැනෙන්නේ කොහොමද කියලා බලන්න. හිතුවිලි නැති කරන්න යන්න එපා. ඒ වගේම එහෙම නැත්තම් හිතුවිලි එද්දි හිතුවිලි වලට ගරහ හයියෙන් හුස්ම ගන්නවා නම් ආස්වාස ප්‍රස්වාස කියලා ඒත් එතන කරන්නේත් අර සංඥාවලට තියෙන සංඥාවලට ද්වේෂ සංඥාවක් එකතු කරනවා. එහෙම නැත්තම් අපි ඒවට අකමැත්තක් එකතු කරනවා. ඒ අකමැත්ත එකතු කරන්න ගිහින් ඊට පස්සේ තමන්ගේ ද්වේෂය පැන නගින්න පටන් ගන්නවා. මොකද ආස්වාස ප්‍රස්වාස තියෙනවා. ඒකට හිත ගන්න උත්සාහ කරනවා. තියෙන හිතුවිලි එක්ක එහෙම නැත්තම් කාම සංඥා එක්ක ගෝරි වෙනවා. ඒ ගෝරි වෙද්දී අපි දන්නේම නැතුව අපේ ද්වේෂය අවශ්‍ය ගන්නවා. ද්වේෂය අවශ්‍ය ගත්තට පස්සේ අපි ගාව තියෙන ද්වේෂ සංඥා ටික එනවා. ඊට පස්සේ මේ කවදාවත් හිතපු නැති මිනිහෙකුට බැන ගහලා බෝම්බ ගහලා වෙඩි තියලා මේ අපි වෙනම කතාවක් යන හොර මූවි එකක් යනවා ඇතුලේ. ත්‍රාසජනක චිත්‍රපටයක් යනවා ඇතුලේ. ඒ මොකද මේ අර ව්‍යාපාද අපි මොනවද සතුන් මරන්නේ නැහැ. ඒ මරන්න තියෙන සංඥාව අපි ගාව තියෙනවා. ඉතින් ඒවා එනවා කියලා කියන්නේ අපේ කය වචනයෙන් කරන දේවල් අයින් වෙලා මානසික ක්‍රියාකාරීත්වය එළියට ආවා කියන එක, සංඥාව එළියට ආවා කියන එක. ඉතින් ඒවා ආපුවාම භාග්‍යවතුන් වහන්සේ මේවා අත්ත කරගන්න එපා නොකිය මේ ස්වභාවය දන්න නිසා භාග්‍යවතුන් වහන්සේ කියනවා බලාගෙන ඉඳින්. ඒ හින්දා තමයි මම කිව්වේ මේ පරිමුඛං සතින් කියන එක තමයි භාග්‍යවතුන් වහන්සේගේ දේශනාව. පරිමුඛං සතින් වුණොත් මේ තණ්හාව ගෙවෙනවා. කොහෙටද තණ්හාව ගෙවෙන්නේ? මේ සංඥා එපා මූල කර්මස්ථානයේ ඕනෑ කියන තණ්හාව ගෙවෙනවා. ඒ තණ්හාව ගෙවෙන්න අර බාධා කරන අනිත් එන සංඥාවලට තියෙන ද්වේෂයත් ගෙවෙනවා. එතකොට මේ තණ්හාව ගෙවෙන්න අපි දන්නේම නැතුව රාග ද්වේෂ දෙකම ගෙවෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ වගේ අපි භාවනා කරගෙන යද්දී මේ වගේ සංඥා එන්න පුළුවන්. එහෙම සංඥා ආවහම මේ සංඥා වලින් එහාට යන්න සමත ක්‍රමය කරන අය, එහෙම නැත්නම් සමත දක්ෂතාවයක් තියෙන අය කොහොම හරි ආස්වාස ප්‍රස්වාසයට, එහෙම නැත්නම් කොහොම හරි සක්මනට හිත තියා ගන්නවා.
හිත තියාගත්තට පස්සේ එයා කියනවා ස්වාමීන් වහන්සේ දැන් නම් මට කකුල හොඳට බැලුව හැකි. මම දන්නවා මේ කකුල තියද්දි විලුඹ තියෙනවා. විලුඹ තියලා ලේ වකේ තියෙනවා. ඊට පස්සේ කොට්ටේ තියෙනවා. ඊට පස්සේ ඇඟිලි ටික තියෙනවා. ඊට පස්සේ ඒ විතරකුත් නෙමෙයි මේ ටික තිබ්බහම මෙන්න මේ දකුණු පැත්තේ ඉඳලා වම් පැත්තට තමයි ඇඟිලි ටික හිමීටම තියන්නේ. ඒ විතරකුත් නෙමෙයි මේ මට දැන් යටිපතුල තියෙන එක උස්සන එක විතරක් නෙමෙයි. කකුල ගෙනියන එකක් දැනෙනවා. ඒක දැනෙන්නේ මෙන්න මේ විදිහට තමයි කකුල ගෙනියන එක දැනෙන්නේ. මට පාත් කරද්දි මෙන්න මේ විදිහට පාත් කරන එක දැනෙනවා කියලා හොඳට මේ පාත් කරද්දි ගෙනියද්දි තියෙන වෙනස් ලක්ෂණ වෙනත් තොරතුරු උකහා ගන්නවා. ඊට පස්සේ මේක තියද්දි මන් නිකන් තියනවා විතරකොත් නෙමෙයි තියලා තද කරන එකත් මට දැනෙනවා කියලා. තද කරන එක මෙන්න මෙහෙමයි කරන්න කියලා පේනවා. ඊට පස්සේ එයා කියනවා මගේ දකුණු කකුල එහෙම වුණාට මගේ වම් කකුල මෙන්න මෙහෙමයි කරන්න කියලා මේ දකුණේ වමේ වෙනස පවා පේන්න පටන් ගන්නවා. ඊට පස්සේ මෙයා මේක දිගටම බලාගෙන ඉද්දි මෙයාට පේනවා මේ එක කකුලක් යම් දෙයක් කරද්දි ඒ කරන දෙයට ප්‍රතිවිරුද්ධ දෙයක් අනික් කකුල කරනවා. එක කකුලක් තියද්දි අනික් කකුල හිමීට ඉස වෙන්න ලෑස්ති වෙනවා. එක කකුලක් හොඳට තියලා කන්ෆර්ම් වුණාට පස්සේ අනික් කකුල යනවා කියලා පේනවා. ඉතින් මේ වගේ මේ බර සම්ප්‍රේෂණයේදී වෙන ක්‍රියාවලිය මෙයාට හොඳට පේන්න පටන් ගන්නවා මේ එකම මොහොතේ. දැන් එක කකුලක් නෙමෙයි කකුල් දෙකම පේන්න පටන් ගන්නවා. මෙහෙම පේන්න පටන් ගත්තට පස්සේ එයාට දැන් හොඳට අරමුණේ බැහැලා අරමුණේ විස්තර තියෙන නිසා අර කාම සංඥා ටික නැහැ. ආපු කාම සංඥා කිසි දෙයක් නැහැ. ද්වේෂ සංඥාත් මුකුත් නැහැ. හොඳට අරමුණේ හිත තියෙන නිසා ලොකු විවේකයක් හම්බ වෙනවා. මේ විවේකය හම්බ වුණාට පස්සේ ඒ විවේකය හරහා මෙයාගේ කයට ලොකු සැහැල්ලුවක් දැනෙනවා. මනසට ලොකු සැහැල්ලුවක් දැනෙනවා. අපි ඒකට කියනවා ප්‍රීති සුඛය කියලා. ඉතින් මේ සැහැල්ලුව දැනුණාට පස්සේ හැමදාම භාවනා කරනවා. හැමදාම පැයක් සක්මන් කරනවා. හැමදාම පැයක් පරයන්කේ කරනවා. කොහේ හරි මහත්තයා යන්න ගියවත් නෝන යන්න ගියවත් මොන මල කරද්ද ඔයා ගිහින් එන්න මට වැඩ තියෙනවා කියලා කොහොම හරි ගෙදර වෙට්ටුවක් දාලා ගෙදර ඉඳගෙන දැන් මේකට මේකම කරනවා. ඉතින් මෙහෙම කර ඉද්දී කාලයක් ගියාට පස්සේ මෙයාට මේ දැනෙන ප්‍රීතියේ සුඛය පොඩ අඩු වෙගෙන යනවා. මේක හැමදාම මුලින් මේක දැම්මුනහම කාම ලෝකයෙන් අයින් වෙලා අරමුණට හිත දාගත්තාම හරියට කප්රුක පහළ වුණා වගේ. මෙච්චර කල් හම්බෙච්ච නැති විවේකයක්. මෙච්චර කල් හම්බෙච්ච නැති සැපයක්. ඉතින් මේ සම්පූර්ණ වශයෙන් අත්විඳට පස්සේ එයා හිතනවා මේක මම කොහොම හරි මේක තියාගන්න ඕන එක දිගටම බලාගෙන ඉන්න ඕන කියලා. හැබැයි භාග්‍යවතුන් වහන්සේ දීලා තියෙන්නේ ආන්දෙක් අතට. ඌ අල්ලන්න බෑ අල්ලපු ගමන් ලිස්සනවා. ඉතින් මුලින් අල්ලන් ඉන්නවා අපි හිතනවා අල්ලන් ඉන්නවා කියලා. මේ අල්ලන් ඉන්න මේක ලිස්සලා යනවා. ඒතකොට මේ පරිමුඛං සතියෙන් තියෙන නිසා බලාගෙන ඉන්න නිසා මේකට ප්‍රතික්‍රියා නොකරන නිසා අපිට පේනවා මේ ප්‍රීතිය වුණත් සදාකාලිකව තියෙන්නේ බලාගෙන ඉද්දි හිමීට ඒක නැති වෙලා යනවා. සැපයත් හිමීට මේක අඩු වෙලා යනවා. දැන් මේ නොසෙල්වි මේ හැම දෙයක්ම දිහා එක දිගට බලාගෙන ඉන්න හින්දා අර සැපය අඩු වෙගෙන යද්දි ඒක හැරෙන්නේ මොනාටද? සැපය අඩු වෙගෙන යද්දි මොකටද හැරෙන්නේ? දුක් වේදනාවකට හැරෙනවා. සැපය අඩු වෙනවා කියලා කියන්නේ දුක් වේදනාවකට යනවා කියලානේ. මෙන්න ඊට පස්සේ පිටු දෙකමාරක තුනක ලොකු වார்த்தාවක් ඉදිරිපත් කරනවා. මෙහෙමයි ස්වාමීන් වහන්සේ. ඒ දවස්වල නම් කියලා වැඩක් නැහැ. ආතල්ද බේරේ තමයි තිබුණේ. දැන් නම් ගණ්ඩම දෙයක් නැහැ. අතනත් රිදෙනවා, මෙතනත් රිදෙනවා, අනිත් තැනත් රිදෙනවා. ඔබ වහන්සේට කොහොම මේවා කියන්නද දන්නේ නැහැ කියලා කියනවා. අන්න ඒ වෙලාවේ තමයි එළියට පනින්නේ අර ලැබපු ප්‍රීතියයි සුඛයයි මෙයා හොඳට මගේ කරගෙන හිටියා. ඊ දවස්වල කමටන් වාර්තා දෙන්නේ නැහැ. මේ හාමුදුරුවන්ටවත් නැතුව ඇති මේ මට තියෙන එක කියලා අරක අල්ලගෙන ඉන්න අපි දන්නෙත් නැහැ. මේ පුද්ගලයාගේ වැරද්ද නෙමෙයි. මේ අපි ගාව තියෙන මේ ෂට කපට මනසේ වැරද්ද, හිතේ හරි වැරද්ද මේ වේදනාව අල්ලගෙන ඉන්නවා. ඉතින් එහෙම අල්ලන් හිටියට පස්සේ දුක් වේදනාවක් ආවට පස්සේ ඉතින් අරක වේදනාව අල්ලන් හිටියා නම් ඉතින් මේක නිකම්ම අල්ල ගන්නවා. ඇයි මේක එන්නේ කියලා අහනවා. පරිමුඛං සතින් වෙනවා. පරිමුඛං සතින් උනත්
ඒ පරිමුඛං සතිය නිසා තමයි මේ අර වේදනාව තිබිලා මේ වේදනාවට ගියා කියලා අපි දකින්නේ. හැබැයි ඒකේ පිහිටන්නේ නැහැ. මගේ මේ පරිමුඛං සතින් තමයි වැඩ කරන්නේ. ඒ හින්දා මේ තිබිච්ච සැප අඩු වේගන යනවා. ඒකටත් සතිමත් වෙනවා. සැප අඩු වුණාට පස්සේ දුකක් එනවා කියලා කියන්න මනස පෙළ ගැහිලා නැහැ. මනස පෙළ ගැහිලා තියෙන්නේ මේක අඩු වෙනකන් ඔහේ බලාගෙන ඉන්න අන්තිම සතෙත් නැති වෙනකන්. අන්තිම සතේ නැති වුණාට පස්සේ තමයි පර්ස් එක හිස් කියලා තේරෙන්නේ. ඊට පස්සේ කෑ ගහනවා ණය ගන්න තැනක් නැද්ද? ණය ගන්න තැනක් නැද්ද කියලා. ඕකනේ අපිට වෙන්නේ. මේ ඊපෙර දවුණානේ අපිට ඕක. දන්නවනේ අපිට වෙච්ච දේවල් ටික. ඉතින් ඒ වගේ අපිට මේ අපේ හිතෙත් ඔය ගතියෙම තියෙන පුළුවන් තරම් අල්ලගෙන ඉන්නවා. ඉඳලා මේක ලිස්සලා ගියාට පස්සේ යටින් අල්ලගෙන හිටපු එක තේරෙන්න පටන් ගන්නවා මේ වේදනාව අත්ත කරගත්තු එක. ඉතින් මම මේ ටික කියෙව්වේ වෙන මොකකටවත් නෙමෙයි මේ සංඥා කියන තැනට එන්න. ඉතින් මෙහෙම සමතයෙන් එහෙම නැත්නම් අරමුණට හිත දාගන්න එක මුල් කරගෙන යද්දී අපිට කාම සංඥාවෙන් අයින් වෙන්න පුළුවන් වුණාට ද්වේෂ සංඥාවෙන් අයින් වෙන්න පුළුවන් වුණාට අපි ඒ තත්වයට වේදනාවට හිත දාගෙන ඉඳලා වේදනාව මගේ කරගෙන හිටියොත් ආයේ අර සංඥාව කාම සංඥාව එහෙම නැත්නම් රාග සංඥාව ද්වේෂ සංඥාව වෙන විදිහකට මතුවෙනවා. කොහොම හරි ඊට පස්සේ යාට කියනවා කමඨහං සුද්ධ කරනවා කියලා කියන්නේ ඒකයි. දැන් මේක තමයි ස්වභාවය. අපි කාම ලෝකයේ තියෙන අරමුණු අතෑරියට පස්සේ භවනා ලෝකයේ තියෙන අරමුණු අල්ලගන්න එක ස්වභාවිකයි. දැන් මේ උඹ අල්ලගෙන හිටින්දලා තියෙන හින්දා තමයි දැන් මේ වාර්තාව ලියන්නේ. හැබැයි මෙහෙම වාර්තාව ලිව්වට උඹ සතියත් උඹට නැතුව නෙමෙයි. සතිය තියෙන හින්දා තමයි මේ වාර්තාව ලියන්නේ. හැබැයි මේක දිහා බලන දෘෂ්ටිය වෙනස්. ඒක තමයි සක්කාය දිට්ඨිය කියලා කියන්නේ. දැන් උඹ මේක දිහා බලන්න ඕන දැන් මං සැපෙන් ඉද්දි සැපෙන් ඉන්නවා කියලා තමන්ට මතක් කරගන්න. මතක් කරගෙන මේ සැපේ ඉද්දි සැපේ ඉන්නවා කියලා ඉන්න. ඒ සැපේ ඉන්නවා කියලා නිතරම තමන්ට මතක් කර ඉද්දි හිතට අවකාශයක් නැහැ මේකට කියලා හලන්න. හිතට අවකාශයක් නැහැ මේක විසින් ගිල ගන්න. අපි අර මේ සතියෙන් ඉන්නවා කියලා තමන්ට සහතිකයක් නොදෙන නිසා වෙන විදිහකට කියනවා නම් සතිපට්ඨාන නොවන නිසා මම මේ සතියෙන් ඉන්නවා කියලා කියන එක අගය කරනවා නම් තමන්ට මතක් කරනවා නම් ඒක සතිය විතරක් නෙමෙයි සතිපට්ඨාන වෙනවා. සතිපට්ඨාන වේගන යනවා නම් එතකොට හිතට අවකාශයක් නැහැ මේක මගේ කරගන්න. ඉතින් මෙයාට මේක කිව්වට පස්සේ ඉතින් කොහොම හරි ඉතින් දනිපනි ගහලා මේක දිහා බලාගෙන ඉන්න පුරුදු වෙනවා. සතිය ඉස්සරහට තියාගෙන ඉන්න පුරුදු වෙනවා. එයාට කියනවා සැප වේදනාව තියෙද්දි දැනගනින් දුක් වේදනාව තියෙද්දිත් දැනගනින්. ඔක ඇත්තටම වැඩ කරන්නේ දුක් වේදනාවදී. ඊට පස්සේ දුක් වේදනාව දිහා බලාගෙන සතිමත් වෙලා බලාගෙන ඊට පස්සේ ආයේ මේ දුක් වේදනාව නැති වෙනවා. දුක් වේදනාව නැති වෙලා ගියාට පස්සේ කියනවා දුක් වේදනාව නැති වෙන එක බලාගෙන ඉතින් ආයේ සැප වේදනාව වෙයි. ඊට පස්සේ එයා කියන්න පටන් ගන්නවා ස්වාමීන් වහන්සේ දුක් වේදනාව නැති වෙලා ගින් ආයේ සැප වේදනාවකට එනවා. ආයේ සැප වේදනාව නැති වෙලා දුක් වේදනාවකට එනවා. මේක චක්‍ර වශයෙන් යනවා. මෙහෙම චක්‍ර වශයෙන් යද්දී මේ සැපටත් අපි බලන් ඉන්න හින්දා දුකටත් බලන් ඉන්න හින්දා අපේ හිතේ තියෙන මේ ස්වභාවය මොන ස්වභාවයද ඇලෙනවා ගැටෙනවා කියන ස්වභාවයට අභියෝගයක් සිද්ධ වෙනවා. සැපයි දුකයි කියලා කියන්නේ මේ කයේ තියෙන තත්වයකට අපේ කැමැත්ත අකමැත්තනේ. ඒ කැමැත්තෙන් ඉද්දි කැමැත්තෙන් ඉන්නවා කියලා දැනගන්නවා ඕනාට වැඩිය ලං කරගන්න යන්නේ නැහැ. අකමැත්තෙන් ඉද්දි ඵලයන් යන්න කියලා එලවන්නේ නැහැ. අකමැත්තෙන් ඉන්නවා කියලා දැනගන්නවා. එතකොට මේ හිතේ läගලා තියෙන ඒ කැමැති අකමැති ස්වභාවය පොඩ දිය වෙලා යනවා. දිය වෙලා යද්දි ඒ හිතේ උඩම තියෙන තත්වයේ දිය වෙලා යද්දි යට තියෙන තත්වය මතුවෙන්න පටන් ගන්නවා. මොකද්ද මේ යට තියෙන තත්වය? උඩ වේදනාවේදී කරන්නේ කැමැත්ත අකමැත්ත විතරයි. කැමැත්ත අකමැත්ත කියන තත්වය දිය වෙන්න මේ කැමැත්ත මෙහෙයුවේ කවුද කියලා අපිට පේන්න පටන් ගන්නවා. අකමැත්ත මෙහෙයුවේ කවුද මේ කියලා පේන්න පටන් ගන්නවා. වෙන විදිහකට කියනවා නම් අපි දැන් ඔය ත්‍රස්තවාදී ක්‍රියා කරද්දී
ඇවිල්ලා ගහන්න සෝල්ජර්ස්ලාව කවුරු හරි මෙහෙවනවානේ. එහෙම නැත්නම් අපි යුද්ධෙට ගියාම යුද්ධේ සෝල්ජර්ස්ලාව කවුරු හරි මෙහෙවනවා. ඉතින් අපි සෝල්ජර්ස්ලාට ගැහුවට වැඩක් නැහැ, මෙහෙවෙන කෙනෙක් ඉන්නවා. ඉතින් භාග්‍යවතුන් වහන්සේ මෙහෙවෙන කෙනාව අල්ලගෙන තමයි යන්නේ. එතකොට ඒ වගේ මේ වේදනාවට ගහගෙන යද්දි වේදනාවේ මේ ඇලෙනවා ගැටෙනවා කියන ස්වභාවයට අහු වෙන්නේ නැතුව හිටියට පස්සේ ඇලෙනවා ගැටෙනවා කියන ස්වභාවයේ මෙහෙවන ටික මතුවෙන්න පටන් ගන්නවා. ඒ මතුවෙන ටිකට භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා සරාගසිත සදෝසසිත කියලා. මේ රාගයේ විසින් තමයි කැමැත්ත මෙහෙවන්නේ. ද්වේෂයේ විසින් තමයි අකමැත්ත මෙහෙවන්නේ, දුක් වේදනාව මෙහෙවන්නේ. රාගයේ වේදනාවේ සැප වේදනාවේ තියෙන්නේ රාග අනුසය, දුක් වේදනාවේ තියෙන්නේ ද්වේෂ අනුසය. ඉතින් ඒ හින්දා මේ ඇලෙන ගැටෙන ස්වභාවයට අපි ප්‍රතික්‍රියා නොකර ඉඳීම නිසා අර යට තියෙන රාග ගති, ද්වේෂ ගති මතුවෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ කියනවා ස්වාමීන් වහන්සේ දැන් නම් වේදනාව පොඩ්ඩක් මේ එක දිගට යනවා, දුකක් තියෙද්දි බලන් ඉන්න පුළුවන්, සැපක් තියෙද්දි බලන් ඉන්න පුළුවන්. ඒ වුණාට හිතාගන්න බැරි විදියට සිතුවිලි එනවනේ. එන හිතුවිලි මොනවාද කියලා අහුවොත් කියන්නත් බෑ, පැකිලෙනවා. ඒ තරම් අපේ මේ යට හැංගිලා තිබිච්ච රාග සිතුවිලි මතුවෙලා එන්න පුළුවන්. වයසේ හැටියට නෙමෙයි එන්නේ ඒවා. ඒක ස්වභාවක කියන්න බැරි විදිහට මේවා මතුවෙලා එන්න පුළුවන්. ඒක ගිහි පැවිදි ભેදයක් නෑ. ඒ විදිහටම මේ අපේ හිතේ සංසාරයක් තිස්සේ එකතු කරපු මේ කෙලස් ටික එනවා. දැන් මොනවාද මේ එන්නේ? සංඥා. මේ එන්නේ සංඥා. අර මුලින්ම තිබිච්ච කාම සංඥාවේ මේ යට බැහැගෙන තියෙන දේවල්. ඉතින් මේවටත් අපි භාග්‍යවතුන් වහන්සේගේ තියෙන ඉතින් එක පෙනඩෝල් පෙත්ත තමයි භාග්‍යවතුන් වහන්සේ කියනවා ඒකේ එද්දිත් බලාගෙන ඉන්න කියලා. සරාගං වා චිත්තං සරාගං චිත්තන්ති පජානාති. උඹේ ෆිල්ම් එක උඹම බලපන්. පැත්තකටලා හොඳට බලපන්, ආයෙ වෙනම සල්ලි දීලා බලන්න යන්න ඕනේ නැහැ කියලා භාග්‍යවතුන් වහන්සේ ඉතින් එලිපිට කියලා තියෙනවා. සරාගං වා චිත්තං සරාගං චිත්තන්ති පජානාති. තමන්ගේම රාගයේ මේ වැඩ කරන හැටි, හිතේ වැඩ කරන හැටි, කයේ වැඩ කරන හැටි බලාගෙන ඉන්න කියලා. හැබැයි ඒකේ අනිත් පැත්තත් භාග්‍යවතුන් වහන්සේ ඒ වගේම කියනවා. මොකද අපි හැමතිස්සෙම බලන්නේ අපිට ඕන පැත්ත විතරයි. භාග්‍යවතුන් වහන්සේ මේකේ මුළු පරාසයම පෙන්නනවා. කොහොමද පරාසය පෙන්වන්නේ? භාග්‍යවතුන් වහන්සේ කියන මේ සරාග හිත බලාගෙන ඉද්දි විතරාග වෙනවනම් ඒකත් බලාගෙන ඉඳින් කියලා. අපි සාමාන්‍යයෙන් සරාග හිතක් ආවොත් දණිපනි ගහලා දත් මිටි කාලා මේකට සතිමත් වෙන්න හදනවා. අයි මොකද අරකට ඒ තරම් ද්වේෂයි. මේ භාවනා කරන කෙනෙකුට මේවා එන්න පුළුවන්ද කියලා හිතෙන නිසා ඒකට කොහොම හරි සතිමත් වෙනවා. මේක අඩු වෙගෙන යනවා නම් වැඩේ හරි කියලා අතගසලා දාන්නනේ අපේ තියෙන පුරුද්ද. භාග්‍යවතුන් වහන්සේ කියනවා ඕක නිසා තමයි මේ ඔක්කොම අලකලංචි වෙන්නේ. මේක අඩු වේගෙන යද්දි ඒකටත් එහෙම්මම සතිමත් වෙයන් කියලා භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා. එතකොට අපිට මේ හිතේ එහෙට මෙහෙට ගෙනියන ගතිය, එහෙට මෙහෙට පද්දන ගතිය, හිතේ තියෙන ද්විභාවයට අපි අභියෝග කරනවා. හිතේ ද්විභාවයේ හින්දා තමයි මේ ඇලීම ගැටීම තියෙන්නේ. ඒ ඇලීම ගැටීම ඇති කරන යට තව ද්විභාවයන් තියෙනවා. ඒ ද්විභාවය තමයි මේ රාග తত্ত্বය. ඒ වගේම ඒ හිතේ තියෙන විරාග తত্ত্বයක් තියෙනවා. මේ විරාග හිත වෙන කොහෙන්වත් අරන් ඉන්නේ නැහැ. මේ එකම හිතේ එක වෙලාවකට උඩට උච්චාවචායනය වෙනවා, අනිත් වෙලාවට යටට උච්චාවචායනය වෙනවා. භාග්‍යවතුන් වහන්සේ කියනවා මේ උච්චාවචායනය බලාගෙන ඉඳින් එතකොට අපි දෙකම දකින නිසා අපිට පේන්න පටන් ගන්නවා මේ දෙකම එක තැනින් පටන් ගන්නෙ. බලාගෙන ඉන්න නිසා මේකේ මුළු පරාසයම පේන්න පටන් ගන්නවා. අනිත් පැත්ත පේන්න පටන් ගත්තට පස්සේ අපි දන්නවා මේක කොච්චර ඇති වුණත් අනිත් පැත්තට මේක නැති වෙලා යනවා කියන මානසිකත්වයේ ගොඩ නැගිනවා. ඒ හින්දා ද්වේෂසිත වලටත් භාග්‍යවතුන් වහන්සේ කියන්නේ සදෝසං වා චිත්තං සදෝසං චිත්තන්ති පජානාති. දේශසිතක් එද්දී සියලු සත්වයෝ නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, සියලු සත්වයෝ නිදුක් වේවා, නිරෝගී වේවා කියලා අපි බෙරිහන් දෙනවනේ. ඒකනේ කියන්නේත් සමහර ස්වාමීන් වහන්සේලා. භාග්‍යවතුන් වහන්සේ ඒක නොකියලා තියෙනවා නෙමෙයි. හැබැයි මේ නිවන් යන්න ඒකායනවම් භික්ඛවේ මග්ගෝ කියලා කියද්දී බුදුහාමුදුරුවෝ කියන්නේ සදෝසං වා චිත්තං සදෝසං චිත්තන්ති පජානාති. ඕක ඔහොම්මම සදෝස සිතක් කියලා දැනගනි. මෛත්‍රී කෙරුවොත් සදෝස සිතට අපි මේ සදෝස සිතට තියෙන ද්වේෂය නිසා තමයි මෛත්‍රී කරන්නේ.
මෛත්‍රිය එන්නේ ද්වේෂය මුවාවෙන්. මොනවද රාගසිතක් තියෙද්දී ඒ රාගසිතට දෙතිස් කුණපය කෙරුවොත් දෙතිස් කුණපය කරන්නේ මේ රාගසිතට තියෙන ද්වේෂයෙන්. එතකොට අර හිතේ තියෙන ද්විභාවයට අපි තවත් පෝර දානවා වෙනවා අපි දන්නෙත් නැතුව. ධර්මයේ මුවාවෙන්ම. එන්න මේ කිසි තැනකට අහු නොවෙන්න භාග්‍යවතුන් වහන්සේ කියනවා පජානාති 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 දැනුවත් භාවය දැනුවත් භාවය දැනුවත් භාවය. අවංකව පිළිගන්න මගේ රාගය මෙහෙමයි. අවංකව පිළිගන්න මගේ ද්වේෂය මෙහෙමයි. කියලා පිළිගත්තාම අපි පිළිගන්න පුරුදු වෙනවා අපිව. මේ සමහරට සිද්ධ වෙන දෙන්නේ. තමන් අපිව පිළිගත්තට පස්සේ අපිට වෙන ලෝකේ වෙන කවුරුත් අපිව නොපිළිගත්තට ප්‍රශ්නයක් නැහැ. අපි ජීවත් වෙද්දී වැඩිපුරම කරන්නේ අපි මේ අපිව පිළිගන්නේ නැති නිසා අපිට ද්වේෂ කර තමයි ඉන්නේ. වෙන කවුරුත් ඕනේ අපිට ද්වේෂ කරන්න, වින කරන්න, වස් කරන්න, වස් කවි කියන්න. අපිම වස් කවිය කියා ගන්නවා. අපිම වස් කවිය කියා ගන්න එක තමයි කරන්නේ. භාග්‍යවතුන් වහන්සේ ඒක නැති කරන්න තමයි උන්වහන්සේගේ මහා කරුණාව තියෙන ඔය වගේ තැන්වල. උන්වහන්සේ කියනවා ඕක දිහා බලන් ඉඳින් බලන් හිටියට පස්සේ ඔය සංඥා ටිකත් ගෙවිලා යනවා. ඉතින් ඕක නෙමෙයි ලැස්සනම පැත්ත භාවනාව ඉදිරියට ඇදීගෙන යද්දී භාවනාව ඉස්සරහට යද්දී මේ එන වේදනාව ගෙවිලා ගියාට පස්සේ හිමීට වේදනාව ගෙවෙනවත් එක්කම අපේ කය දැනෙන එක රූපය දැනෙන එක පොඩ ගෙවිලා යනවා. අපිට වේදනාව දැනෙද්දී කයේ වේදනාව දැනෙද්දී සැප වේවා දුක වේවා අපිට කයෙන් දැනෙන්න පටන් ගන්නවා. ප්‍රීතිය තියෙද්දිත් ප්‍රීතියත් කයෙන් තමයි දැනෙන්න පටන් ගන්නේ. ඒකේ පස්වනක් ප්‍රීතිය කියලා මේ මනසේ තියෙන නිදහස් ස්වභාවය මනසට පුරුද්දක් නැහැ මේ කය නැතුව රූපය නැතුව යමක් භුක්ති විඳින්න. ඒ හින්දා මනස නිදහස් වෙන්න මනසට සතුටක් දැනෙන්න ඒක කය හරහා තමයි එළියට දාන්නේ. උදාහරණයක් හැටියට අපිට යම් ප්‍රීතියක් આવොත් අපි හයියෙන් hina වෙනවනේ කොක්කණ්ඩලලා. නේ මනසට දුකක් ආවොත් අපි දන්නේම නැහැ කඳුළු කඩාගෙන වැටෙනවා. ඒ කියන්නේ ඒක භුක්ති විඳින්නේ කය හරහා. ඒ වගේ භාවනා කරගෙන යද්දිත් අපේ මනසට ප්‍රීතියක් ආවොත් ඒක කය හරහා භුක්ති විඳින ක්‍රම එක දේවල් තියෙනවා. ඔය භාවනා කර ඉද්දි නිකන් කූඹි නලියනවා වගේ දැනෙන්නේ, විදුලි කොටනවා වගේ දැනෙන්නේ. ඒ මනස දැන් නිදහස් වෙලා ඒ නිදහස් වෙගෙන එද්දි මේ එක දේවල් අපිට පෙන්නනවා. ඒ වගේ එක જાති තියෙනවා. මම හිතන්නේ මම ඊට ඉස්සෙල්ලා මේවා කතා කරලා තියෙනවා. ඉතින් මේවා ඔක්කොම හිමීට ගෙවිගෙන යනවා. මේ කය දැනෙන එක ගෙවිගෙන යනවා. කය දැනෙන එක ගෙවිගෙන ගියාට පස්සේ යා කියනවා ස්වාමීන් වහන්සේ දැන් මට ආස්වාස ප්‍රස්වාස දැනෙන්නෙත් නැහැ. මට වේදනා දැනෙන්නෙත් නැහැ. මට හිතුවිලිත් නැහැ. මට නිකන් බලන්න දෙයක් නැහැ. නිකන් හිස්තැනක වගේ මම ඉන්නවා කියලා කියනවා. වේදනත් නැහැ. මුකුත් නැහැ. මේවා ඔක්කොම නැහැ කියලා කියන්නේ ඒවා නැති වෙලා කියනවට වැඩිය අපි ඒවා විනිවිදගෙන ගියා. මේකට අපි ප්‍රතික්‍රියා නොකර බලාගෙන ඉන්න නිසා වේදනාව හරහා ගියා. වේදනාව අත්තානම් කරගත්තේ නැහැ. රූපය අත්තානම් කරගත්තේ නැහැ. ඒවා නැති වෙලා නෙමෙයි. අපි ඒවා හරහා ගිහින් තියෙනවා. ගියාට පස්සේ මේ රූපය නැහැ, වේදනත් නැහැ. ඊට යට තියෙනවා දැන් මේවා තිබිච්ච ප්‍රදේශයේ පේන්න පටන් ගන්නවා. ඒක තමයි මේ හිස්තන පේනවා කියලා කියන්නේ. මේකත් සංඥාවක්. උදාහරණයක් හැටියට ගත්තොත් දැන් මේ කාමරේ ගත්තාම මේ කාමරේ වැඩිපුර තියෙන්නේ දේවල්ද හිස්තනද? වැඩිපුර තියෙන්නේ හිස් භාවය. අපි මේ ටික ඔක්කොම අර එක කොනකට දැම්ම හැකි. මේ තියෙන බඩු භාණ්ඩ ටිකත් ඔක්කොම එක කොනකට දැම්ම හැකි. ඒතකොට මේ කාමරේ වැඩිපුරම තියෙන්නේ හිස් භාව. ඉතින් ඒ වගේ අපිත් කයට හිත දැම්මට පස්සේ මේ කය හරහා යන්න අපිට පේන්න පටන් ගන්නවා මේකේ රූපයට වැඩිය රූප නැති තත්වයක් තියෙනවා. වේදනාවත් ගෙවිලා ගියාට පස්සේ කයෙන් කය පාවිච්චි කරන දෙයක්වත් දැනෙන්නේ නැති නිසා සම්පූර්ණ හිස් බව තමයි පේන්නේ. ඉතින් ඒකට ගියාම මේක දැන් සංඥාවක්. මේ හිස් කියලා සංඥාවක් වෙනවා.
මේ සංඥාවට ගියාට පස්සේ අපේ අප්පෝ එතනින් එහාට ආයේ රහත් වුණා වගේ තමයි ඉන්නේ. මම දන්න අය ඉන්නවා ඒ වගේ හිස්තැන් වලට යනවා. ගියාට පස්සේ ඉතින් භාවනාවේ හිස්තැනක් කියලා කියන්නේ අපිට දැන් වද දෙන්න දුක් දෙන්න කිසිම දෙයක් නැහැනේ. වද දෙන්න දුක් දෙන්න කිසිම දෙයක් නැහැ. කිසිම දෙයක් නැති නිසා ඒකට අපි දන්නේම නැතුව අපි ඒක මම කරගන්නවා. භාවනාව දැන් මගේ හරි ගිහින් හරි ගිය එක මගේ කරගන්නවා. ඉතින් උදේ රෑ නැහැ, වැඩට යන්නෙත් නැහැ. ෂෝට් ලීව් දාලා ඇවිල්ලා භාවනා කරනවා. එහෙම නැත්නම් සික් ලීව් දාලා ඇවිල්ලා රිට්‍රීට් යනවා. මොකද මේ හිස්තැනට ඒ තරමටම මගේ කරගෙන ඇවිල්ලා. ඉතින් එහෙම රිට්‍රීට් යන්න නම් ඔය සික් ලීව් දාලා ආවට කමක් නැහැ. මම ඉතින් ඒ වගේ දේවල් කියන එකත් හොඳ නැහැ. මේ උදේ මාත්‍යයි ගිහින් ගියයි මේ කට්ටිය සික් ලීව් දාලා යනවා කියලා රිට්‍රීට් කරන්න. මේ එහෙම අපි දන්නේම නැතුව මේවා මගේ කරගන්නවා. ඒ මගේ කරගෙන හිටියා කියලා තේරෙන්නේ මගේ කරගෙන ඉන්න වෙලාවට නෙමෙයි. ඉතින් මේක දිහා බලන් ඉඳලා මේ එන ඕනම දෙයක් සදාකාලික නැහැ. එන ඕනම දෙයක් සතියට දැම්මට පස්සේ සදාකාලික කරගන්න බෑ. භාග්‍යවතුන් වහන්සේට ඉස්සෙල්ලා මේවා මගේ කරගෙන හිටියා කට්ටිය. එතනට ගියාට පස්සේ එයා කිව්වා නෑ මේ රූපය කියන එක නම් අනිත්‍ය වෙලා යනවා. වේදනාව කියන එක නම් අනිත්‍ය වෙලා යනවා. මේ හිස්තැනට මම දැන් ඇවිල්ලා අවුරුදු 25කට වැඩි. ඒක නම් තියෙනවා. මම දන්නවා අනිවාර්යයෙන් මේක මරුණටත් පස්සේ මේක සදාකාලිකයි කියලා. එයා වෙනම දෘෂ්ටියකට යනවා. මොකද්ද මේකත් සංඥාවක්. මේ සංඥාව මම කරගෙන ඉන්නවා. එහෙම නැත්නම් මම සංඥාව කරගෙන ඉන්නවා. එහෙම නැත්නම් මං ඇතුලේ සංඥාව තියෙනවා. සංඥාව ඇතුලේ මං තියෙනවා කියලා මොන ක්‍රමයකට හරි ගැටේ ගහ ගන්නවා. ගැටේ ගහගෙන සංඥාවට අහු වෙලා ඉන්නවා. ඉතින් මෙතනින් එහාට ගියාම තව සංඥා ටිකක් තියෙනවා. එක අවස්ථාවක් එනවා. එක සංඥාවක් එනවා. මේ හිස්තනවත් දැනෙන්නේ නැති අවස්ථාවක්. මුකුත්ම දැනෙන්නේ නැහැ. මොන්නම විදිහකටවත් දැනීමක් නැහැ. එයා ඉඳ ගන්නවා. ඉඳගත්තට පස්සේ ආස්වාද ප්‍රසවාසයේ සිවුම් වෙලා යනවා. වේදනා ටිකක් එනවා. ඊට පස්සේ දන්නේම නැහැ මොනවාද උනේ කියලා දන්නේ නැහැ. ඔහේ ඉඳගෙන ඉන්නවා. ඉඳගෙන ඉඳලා බෙල් එක ගැස්සාම නැගිටිනවා. හිතුවිලිවත් නැහැ. මොනවද කෙරුවේ කියලා දන්නේ නැහැ. කිසිම දෙයක් නොදැන්න තැනකට එනවා. ඉතින් හිස්තනක් තියදී අපි දන්නවනේ හිස්තන තියෙනවා කියලා. කියන්න පුළුවන්. මේ තැනට ආපුවාම හිස්තනක්වත් නැහැ. සම්පූර්ණයෙන් සංඥාව නැති වෙච්ච තැනකට යනවා. ඒ සංඥාව නැති වෙච්ච තැනට ගියාට පස්සේ භාග්‍යවතුන් වහන්සේ කියනවා සංඥාව හරහත් එක එක විදිහට මේ මම හදා ගන්නවා කියලා. හරි දැන් මෙතන කිව්වේ සංඥාව මම කරගන්නවා. එහෙම නැත්නම් මම සංඥාව කරගන්නවා. එහෙම නැත්නම් සංඥාව ඇතුලේ මම ඉන්නවා. මම ඇතුලේ සංඥාව ඉන්නවා කියන කතාවනේ. දැන් මේ සංඥාවෙත් වේරියේෂන්ස් තියෙනවා. මොනවාද සංඥාවේ මම කරගන්න වේරියේෂන්ස්? සමහරු කියනවා මේ සංඥාව තියෙද්දි සංඥාව තියෙනවා කියන එක මම කරගන්නවා. ඉතින් අර වගේ මේක බලාගෙන ඉඳලා මුකුත්ම දැනෙන්නේ නැති තත්ත්වෙට ගියාට පස්සේ ඒගොල්ලෝ කියනවා මේ සංඥාව නැහැ කියන එක මම කරගන්නවා. සංඥාව තියෙද්දි මම කරගන්නවා. එහෙම නැත්නම් සංඥාව නැහැ කියලා මම කරගන්නවා. ඊට පස්සේ තව ටිකක් මේක භාවනා කරන කෙනෙකුට එයා කියනවා එක වෙලාවකට සංඥාව තියෙනවා. ඊට පස්සේ ටික වෙලාවකින් මේක නැති වෙනවා. ආයෙ මේක ඇති වෙනවා. ආයෙ ටික වෙලාවකින් නැති වෙනවා. අන්න එහෙම ස්වභාවයක් මට තියෙන්නේ. ඔය උඹලා කියන සංඥා තියෙනවා කියන එකයි නැහැ කියන එකයි දෙකේම මම හිටියා. හැබැයි මේ සංඥාව ඇති වෙවි නැති වෙවි තියෙන ස්වභාවයක් තියෙනවානේ. අන්න ඒක නම් සදාකාලිකල කියලා කියනවා. ඒතර මේ සංඥාවේ මං කියන එක තේරෙනවද දන්නේ නැහැ. මුලින් කිව්වේ සංඥාව තියෙනවා සංඥාව තියෙන එක සදාකාලිකයි කියලා. ඊට පස්සේ ඒක බලාගෙන හිටියට ඕනම දෙයක් බලාගෙන හිටියට පස්සේ ඒකේ තියෙන සිලිලාරය නැති වෙනවනේ. අර නිතර දකින්න කුකුලයි කරමල සුදු වෙනවා වගේ. ඒ වගේ මේ සංඥාව නැති වෙලා යනවා. මේ හිස් කියන සංඥාව නැති වෙලා යනවා. ඒ සංඥාව නැති වෙලා ගියාට පස්සේ කොහේ වුණාද මොනා කෙරුවද උන්නද මලාද තේරෙන්නේ නැහැ, දන්නේ නැහැ. ඉතින් සංඥාව නැති වුණාට පස්සේ සංඥාව නැති වෙච්ච එක්කෙනා කියනවා සංඥාව තියෙනවා කියන එක අනිත්‍යයි කියලා. සංඥාව තියෙනවා කියන එක මගේ කරගන්න බෑ කියලා. හැබැයි මේ සංඥාව නැහැ කියන එක නම් මගේ. ඒක මම මේ අනිවාර්යෙන් අත්විඳලා අත්දැකලා මෙච්චර කාර්යයක් අත්විඳලා දැකලා කියලා කියනවා. තව කෙනෙක් ඉන්නවා මේකත් දැකලා
මේකෙත් කාලයක් හිටියට පස්සේ යාට පේන්න පටන් ගන්නවා සංඥාව නැත්තට නැති වෙනව නෙමෙයි. හිටපු ගමන් සංඥාව ඇති වෙනවා. ටිකක් වෙලා තියෙනවා නැති වෙනවා. ඊට පස්සේ ආයෙ ඇති වෙනවා. ටිකක් වෙලා තියෙනවා නැති වෙනවා. ඊට පස්සේ මෙයා කියන්න පටන් ගන්නවා මේ සංඥාව තියෙනවා කියන එකත් බොරු, නැහැ කියන එකත් බොරු, ඇති වෙවි නැති වෙවි තියෙනවා කියන එක නම් ඇත්ත කියලා. ඒක නම් සදාකාලිකයි කියලා. ඉතින් මේ එකම සංඥාවේ විවිධ ෆැසෙට්ස් අරගෙන ඒක මගේ කරගන්න හදනවා. ඊට පස්සේ මේක දිහා හොඳට දක්ෂව බලාගෙන ඉන්න කෙනෙකුට එයාට පේනවා මේ සංඥාව ඇති වෙවි නැති වෙවි ඇති වෙවි නැති වෙවි යනවා කියන එක මෙහෙම තියෙනවා කියන්න පුළුවන් තරමට නෙමෙයි. බලාගෙන ඉන්න අර ෆෑන් එකක වෙලා ස්පීඩ් එක වැඩි කරනවා වගේ මේක වේගයෙන් වෙන්න පටන් ගන්නවා. මේ මනසේ ස්වභාවයන් බොහොම වේගයෙන් සිද්ධ වෙනවානේ. ඒක බලන් ඉන්න දක්ෂතාවයේ තියෙන බොහොම වේගයෙන් වෙන්න පටන් ගන්නවා. එතනට ගියාට පස්සේ එයා කියනවා නේව සංඥා නා සංඥා කියලා. මේ සංඥාවක් තියෙනවද නැද්ද කියලා කියන්න බැරි තරමට නිකන් වමනේ ගොඩක් වගේ මීදුමක් වගේ හරි හේසි විදිහට මේ මොකද්දෝ දෙයක් තියෙනවා. හැබැයි යාට කියන්න බෑ මේක ඇත්තටම හිස්තනක්ද නැත්තම් සංඥාවක් නැද්ද සංඥාවක් තියෙනවද මොකද්ද කියලා කියන්න බෑ. ඉතින් යාට කියනවා සංඥාවක් තියෙනවා කියලා කියන්නත් බෑ නෑ කියලා කියන්නත් බෑ කියලා. වෙන්නේ අර ඇති වෙනවා නැති වෙනවා කියන එක බොහෝම වේගයෙන් සිද්ධ වෙන එක මෙයාගේ දැන් මනසට ලක් වෙලා. මේකට ආවට පස්සේ ඌ කියනවා අර ඉස්සෙල්ලා තුනම බොරු. සංඥාව තියෙනවා කියන එකත් බොරු. සංඥාව නැහැ කියන එකත් බොරු. සංඥාව ඇති වෙවි නැති වෙවි කියන එකත් බොරු. සංඥාව තියෙනවද නැද්ද කියන එක නම් සදාකාලිකයි කියලා. කොහෙන් ගැලවුමක් එන්නද භාග්‍යවතුන් වහන්සේ කෙනෙක් ආවේ නැත්තම්. ඔතනට තමයි උද්දකරාම පුත්‍ර ගියේ. උතන උද්දකරාම පුත්‍ර ගිහින් භාග්‍යවතුන් වහන්සේ කිව්වා මොකද්ද? 250ක් වාගේ 250ක් මගේ කිව්වා. භාග්‍යවතුන් වහන්සේ සවල අරගෙන 250ම දැම්ම අර ගොඩට. දැලගන්නේ ඔයා 500ම තියාගන්න. මම යන්නේ ඕක හොයාගෙන නෙමෙයි මං යන්නේ කිං සත්‍ය ගවේෂී කියලා සත්‍ය හොයාගෙන යනවා කියලා. උන්වහන්සේ අන්තිමට ගිහින් හොයාගත්තේ මොකද්ද? පරිමුඛං සතින්. අයි මෙයාට මෙතනට ගියාට පස්සේ පරිමුඛං සතින් කියලා බුද්ධ වචනයක් ඇහිලා නැහනේ. බුද්ධ වචනයක් ඇහිලා නැහැ. ඉතින් ඒගොල්ලෝ මේ කොහේ හරි තැනක් මේ අත්තානං ගතිය මනසේ තියෙනවා. කොහොමද තියෙනවා භාවනා කරුවත්. එක්ක රූපය අල්ලා ගන්නවා, එහෙම නැත්නම් වේදනාව අල්ලා ගන්නවා, එහෙම නැත්නම් සංඥාව අල්ලා ගන්නවා, නැත්නම් සංඥාවේ සියුම් සංඥාව අල්ලා ගන්නවා. අල්ලාගෙන ඒක මම කර ගන්නවා, එතන නිත්‍ය කර ගන්නවා. ඒ හින්දා ඉතින් බිස්නස් එක දෙකට කඩාගෙන කරමු කියලා කියනවා. භාග්‍යවතුන් වහන්සේ ඒක බුදු වෙන්න ඉස්සෙල්ලා දැනුණා. දැන්ලා භාග්‍යවතුන් වහන්සේ කිව්වා නෑ මම මේකට නෙමෙයි ආවේ. මම සත්‍ය හොයාගෙන ආවේ කියලා ගිහින් හොයාගෙන ඉවරලා අපිට කිව්වේ මොකද්ද? පරිමුඛං සතින් කරගෙන ඉඳිල්ලා. මේ කෙන්ගෙඩි ටිකක් වෙනවා. ඔක රූපේදිත් ඔහොමම වෙනවා, වේදනාවේදිත් ඔහොමම වෙනවා. රූපේදිත් අපිට අවස්ථාවක් එනවනේ මේ ආස්වාසිය තියෙනවා, මේ ආස්වාසිය නැති වෙනවා, මේ ආස්වාසිය තියෙනවා, මේ ආස්වාසිය නැති වෙන ස්වභාවයක් එනවනේ. වේදනාවෙත් එනවනේ මේ වේදනාව තියෙනවා, මේ වේදනාව නැති වෙනවා. බලන් ඉන්න බැරි විදිහට මේක වෙනස් වෙනවනේ. ඉතින් එහෙම වෙනස් වෙයි ඇවිල්ලා සංඥාවලට ඒ සංසිද්ධියම සිද්ධ වෙනවා. සිද්ධ වුණාට පස්සේ භාග්‍යවතුන් වහන්සේ කියනවා ඕක බලාගෙන හිටියොත් අනිත්‍ය පෙනෙයි. ඕක බලාගෙන හිටියොත් අනත්ත පෙනෙයි. මේ අනිත්‍යයි අනත්තයි දකින්න බැරි කමට අපි මේක නිත්‍ය කරගන්නවා මගේ කරගන්නවා. කරගත්තු ගමන් දෘෂ්ටිගත වෙනවා. ඒක තමයි මේ ධම්මදින්න මහරහත් මෙහෙණින් වහන්සේ කියන්නේ. රූපයටත් කියනවා වේදනාවටත් කියනවා. අපි දැන් අරගෙන කතා කරුවේ මේ සංඥාව මම කරගන්න විදිහ. මේක අදාළ මේක කියන්න එපා ගෙදර ගිහින් ගෙදර ඉන්න කට්ටියට. මොලේ අමාරුවක් කියලා ගිහින් අංගොඩ ගිහින් දායි. මොකද ඒගොල්ලන්ට මේවා අදාළ නැහැ. සමත කරන කට්ටියටත් කියන්න එපා ඒගොල්ලන්ටත් මේවා තේරෙන්නේ නැහැ. මේ විපස්සනාවක් කරන අයට, පරිමුඛං සතින් කරන අයට, මේ අත්දැකීමක් ලැබෙන අයට මේ මං කියන ඒවා 100% තේරුම් නැති වුණත් තමන්ට මේකේ යම් ආකාරයක රිලේට් වීමක් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් එහෙම අපිව මේ කිසිම තැනකට අහු නොවෙන්න මේක ගෙනියන්න ඕන හින්දා තමයි භාග්‍යවතුන් වහන්සේ මේ ලෝකෙට බිහි වුණේ. මේ ලෝකෙට භාග්‍යවතුන් වහන්සේ බිහි වුණේ අපිට කර්මඵල කියලා දෙන්න නෙමෙයි. අභිධර්මයේ කියලා දෙන්න නෙමෙයි. ප ဋ ාණ ප්‍රකරණ කියලා දෙන්න නෙමෙයි. භාග්‍යවතුන් වහන්සේ බිහි වුණේ මේ භාවනා කරලා යෝගීන් අහුවෙන තැන් වලින් අපිව බේරන්න.
භාග්‍යවතුන් වහන්සේ බුදු වෙන්නත් ඉස්සෙල්ලා භාවනා කරපු අය හිටියා. උන් අහුවෙලා හිටියා මේ දෘෂ්ටි වලට. ඒ දෘෂ්ටි වලින් බේරන්න තමයි භාග්‍යවතුන් වහන්සේ ආවේ. ඒක තමයි මම උදේ කිව්වේ හැමදාම කියන්නේ මේ පරිමුඛං සතින් කියන එක තමයි භාග්‍යවතුන් වහන්සේ ඉදිරිපත් කරුවේ. පරිමුඛං සතින් වුණොත් මොනවිම් විදිහටවත් අපි නිවන් කරා යන එක නවත්තන්න බෑ කියලා භාග්‍යවතුන් වහන්සේම කියලා තියෙනවා. ඉතින් මේ සියලුම දෙනානේ නිවන කරාම යාවා කියලා ප්‍රාර්ථනා කරමින් මම දේශනාව හමාර කරනවා. සියලු දෙනාටම තිසරණේ සරණ වේවා.